හෙලෝ ෆ්‍රෙන්ඩ්ස්, කොහොමද ඉතින් අදත් ඔයගොල්ලෝ දෙන්නා තවත් ඔයගේ Minecraft game එක තමයි. ඉතින් මේ ගොඩක් කාලයකට පස්සේ වීඩියෝ ගේන නිසා ක්ෂණික අපි මේ ස්පීඩ් රන් එක කරන්න ඕනේ. ඒ නිසා තමයි මම මේ ගත්ත ගමන් වැඩ ටික පටන් ගත්තේ. මේ ඉස්සරහම ගහක් කපමු. හරි, දැන් තියෙන්නේ අපිට ක්‍රාෆ්ටිං ටේබල් එකක් හදාගන්න. එකක් ක්ෂණික හදාගමු. ඔක්කොම අද ක්ෂණික කරන්න යන්නේ. ගැහුවා. ස්ටික් ටිකක් හදාගත්තා. පිකැක්ස් එකක් හදමු. දැන් ගල් කොටමු. අඩෝ ගොඩක් කාලෙකින් තමයි, ගොඩක් කාලෙකින් කියන්න බෑ, අපි ගොඩක් දවසකින් තමයි වීඩියෝ ගේන්නේ. හරි, ස්ටෝන් ටූල්ස් වලට දැන් අපි මාරු වෙමු. පිකැක්ස් එකක් හදවුවා ෆස්ට්. ඕකේ, අපි දැන් යන් අර පේන රුයින් නොබ නෙදර් පෝටල් එකට පීනගෙන යන්න වෙන්නේ. මොකද ඒක තියෙන්නේ ඇලක් හරි ගගක් හරි ඇලක් හරි මොකක් හරි එකක් මැද. මොනවද තියෙන්නේ? යෝ ගෝල්ඩන් ඇපල් දෙකක්. මට මේ මොඩ් පැක් එකෙන් මොකද්ද වෙන්නේ කියලා කියන්න බැරි වුණා. මේකේ වෙන්නේ අපි හොස්ටල් මොබ්ලා ඉන්නේ. ඒ හොස්ටල් මොබ්ලා ඒ කියන්නේ ඉවරයක් කරන ගානේ අපිට උන්ගෙන් OP items drop වෙනවා. ඒ විදිහට තමයි අද මං ගේම් එක බීට් කරන්න යන්නේ. හරි. ඌරා බයි. ඕකේ, ඌරා ලෙෆ්ට්. මට බඩගිනි අමුවෙන් තමයි කන්න වෙන්නේ. මං මේක අද ඉක්මනට ඉවරයක් කරන්න හිතනවා. කනට ගැහුවා වගේ. ඕකේ, අපිට දැන් මෙතන ඉඳලත් හරියන්නේ නෑනේ. අපි ඒ නිසා හදාගමු බෝට්ටුව. වෙන්න වෙයි කියලා. ඔව්, වැරදුනා. දැන් බෝට්ටුව තමයි ගියා. දැන් ගමක් හොයාගන්න ඕන රෑ වෙන්න කලින්. මේ රෑ වෙන්න කලින් ගමක් හොයාගන්නවා කිව්වට රෑ වුණා ගමක් හොයාගද්දි හිර වෙන්න එපා. අයන් ගොලම්. හයි විලේජර්. ඒ හිර වෙන්න එපා. ඒ බෙස්ට් එකක් ගලවමු. දැන් වලි දාන වෙලාව. අපිට මේ මුන් ඉවර කරපුවම තමයි හම්බෙන්නේ මේ. ඔහොම ගහන්න එපා ඉතින්. අර හම්බෙච්ච ගෝල්ඩ් කඩුව ඒකෙන් සෝඩ් දෙකයි ගිහුවේ ඩියුරබිලිටි මේ බැස තරම. ගෝල්ඩන් ඇපල් එකක් කමු. ඒක තමයි තියෙන එකම විසඳුම. දැන් උඩ ටිකක් ලැහැත් වෙන්න. හරි. අඩේ හේන සෙට් එකක් ඉන්නවනම් නිකන් හાર્ඩ් කෝර් ගහනවා වගේ. හાર્ඩ් කෝර් කියන්නේ මං කියන්නේ ඩිෆිකල්ටි එක හાર્ඩ් වගේ මේ බලන්න. මේ මොබ්ලා කීයක් ඉන්නවද? හරි, එතන වලියක් ගියා. හරි, එතනත් ඉවරයි. හරි, ඊළඟට ඔය අඩේ හේන සෙට් එකක් ඉන්නවා නේ, අවුලක් නෑ ඉතින්. ඉන්න තරමන් මට හොඳයි. මම මැරෙන්නේ නැතුව. මැරුණොත් ඉවරනේ. අයියෝ, හાર્ට් කීයද හතරයි තිබ්බේ. හරි, වැදුන්නේ නෑ. නිකන් නිදා ගන්න බෑනේ. නිදාගෙන හරියන්නේ නෑනේ, අපිට අයිටම් ඕනේ. කෝ උඹ? වරෙන් දෙන්න. ඕනේ. ඕනේ. ඔව් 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 ඔව්. හරිනේ. ඉපුරුවා යා. ලූට් එක ගමු. ඔව් ඔව් ඔව්, ස්පයිඩර් එක. වද දෙනවා. ඒ හાર્ට් තුනයි තියෙන, හાર્ට් තුනයි තියෙන, හાર્ට් තුනයි. අඩෝ ගහන්න බෑ, ගහන්න බෑ. God! අඩෝ මොකද්ද ඒ වුනේ? අතින් ගහමු ගිහිල්ලා. ගත්ත ක්‍රාෆ්ටිං ටේබල් එක, ක්‍රාෆ්ටිං ටේබල් එකෙන් ගහමු අපි. එන්න. යන්න. යන්න. ඔන්න. හරි, ඔ ලෙෆ්ට්. ඔන්නේ. අඩෝ, ඔන්නේ. ඔන්නේ. එන්න. අඩෝ මැරෙන්නේ නැද්ද බං? අඩෝ මේ මැරෙන්න, මැරෙන්න. හાર્ට් තුනම අරයි තියෙන්නේ. දැන් ලූට් ටිකම අපි මගේ ලූට් හොරකම් කරන්න ඕන. ආස ඇති. දෙනවලු. ඔව් ඔව් ඔව්, හાર્ට් දෙකයි ආය. පිකැක්ස් එකෙන් කාලා තියෙනවා මීට කලින්. මොනවද කියන්නේ? අඩේ ට්‍රයිඩන්ට් එක. ඔන්නේ. හරි. වන් ෂොට්. අඩෝ නෑ බං, ට්‍රයිඩන්ට් එක නුත් හෙන සෙට් එකක් හෙන වෙලා ඒ ෂොට් ගාන ගහන්න බෑ. ඔව් ඔව් ඔව්. වෙලාවට එන්චාන්ටඩ් ගෝල්ඩන් ඇපල් එකක් කාලා තිබ්බේ. නෑ, ඔව්. ඔන්නේ. අර ට්‍රයිඩන්ට් එක වන් ෂොට් ගහතැකි. හරි. ඒ ඉඳ මං කෙනෙක් පිස්සු නටනවා මට පේනවා. ඔව් ඔව් ඔව්. මේ පොඩි එකෙක් ඇවිල්ලා. ඇට කිච්චෙක් ඇවිල්ලා. අන්න. අර පිකැක්ස් නම් තියෙනවා බං. චෙස්ට් ප්ලේට් එකක්. චෙස්ට් ප්ලේට් එක නේ, සෝරි. නෙදරයිට් බූට් දෙයක් හෙල්මට් එකක් වගේ දෙන්න වෙයි. චෙස්ට් ප්ලේට් එකක් විතරයි තියෙන්නේ ඒක. අනවශ්‍ය දේවල් අයින් කරලා දාමු. වැඩක් නෑ.. හරි මෙතන සෙට් එකක් ඉන්නවා. මෙයාලටත් අපි වෙනම ලෝකයකට යමු මෙයාලවත්. එන්චන්ටඩ් ගෝල්ඩන් ඇපල් නිසා මං සතුටුයි. අට්ටේ එලයිට් එකක් හම්බුණා. හරි අඩෝ ඒ මට මරන්න තියන්න මට ඕනේ OP items. ඔයාලට OP items වැඩක් නෑ නේ. අනික ඔයාලා මැරුවා කියලා OP items හම්බෙන්නෙත් නෑ නේ. අන්න හම්බුණා මොන හරි මං දන්නෙත් නෑ බං මට පේන්නෙත් නෑ මොනවද කියලා. මේ මුන් ගහනවනේ. ඕකේ. ආපහු ස්ක්‍රැප් අර වැඩක් නෑ බං. මේ ලයිට් එක දාගමු අපි. දැන් යන්. කෑම නම් ප්‍රශ්නයක් නෑ මොකද golden apple normal enchanted golden apple දෙකම තියෙනවා. කෑම නම් ප්‍රශ්නයක්ම නෑ ප්‍රශ්න නෑ ඒ නිසා. ඒක ප්‍රශ්නයක් කරගන්නත් එපා. අර එලයිට් එකක් තියෙනවනේ අපිට රොකට් ගමු අපි මේවා උඩට දාලා. ඔව් කවුද යන්නේ? ආ ඔයාද? ඔන්න ඔන්න. ඒත් Eye of Ender හම්බුනේ. දැන් පියාඹමු. මෙතනත් සෙට් එකක් ඉන්නවා. එයාලටත් වෙන පාරක් අපි ඔව් වෙන පාරක් පෙන්නන්න ගියේ. එයාලම වෙන පාරක් හොයාගත්තා එයා. ක්‍රීපර් හොයාගත්තා. අන්න. අර පිකැක්ස් නම් හම්බෙනවා. දුවමු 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 දුවමු. මට හිතෙනවා මේ මෙහෙම අපි එන්ඩ් වෝල්ඩ් එකට යන්ද කියලා. මොකද එන්චාන්ටඩ් ගෝල්ඩන් ඇපල් තියෙනවනේ. ඒත් එක්කම අපිට මොනවද? ටෝටමුත් තියෙනවා. මට හිතෙනවා මෙහෙම යන්නත් කියලා. ඔව් අපි එහෙම කරමු. අපි යමු දැන් එන්ඩ් වෝල්ඩ්. ගත්ත එන් Eye of Ender ගැහුවා. කොහෙටද යන්නේ? මෙහෙට. රොකට් ගන්න. කොයි රොකට්? ආ රොකට් පළවෙනි ස්ලොට් එකේ. වැරදුනා, අමතක වුණා, දැක්කේ නෑ ඔක්කොම. හරි දැන් යන් එහෙනම් එන්ඩ් වර්ල්ඩ් එක හොයාගෙන. හරි ෆ්‍රෙන්ඩ්ස්, IT කියන්නේ මෙතනින් පල්ලෙහාට. ඒ නිසා අපි මෙතනින් පල්ලෙහාට ගිහින් බලමු. කොටාගෙන. කොටාගෙන යමු. ටෝටම් එක ගමු. ආ හරි. තව ටිකක් එතන හිල් කරගෙන යනවා පල්ලෙහාට. ඒ ටිකත් හිල් කරන් යනවා. ඕකේ. දැන් පෝටල් එක හොයාගමු. හරි ෆ්‍රෙන්ඩ්ස්, මේ පෝටල් එකකිනුත් ඇතුළට ආවා මට මේ මොකද්ද වීඩියෝ එක ස්ටොප් කරලා තිබ්බේ. ඔව් වීඩියෝ එක ස්ටොප් කරලා තිබ්බේ මට ඒක මේව කරන්න බැරි වුණා. තව ටිකකින් වොයිඩ් එකේ නතර වෙන්නේ. ස්ටොප් කරලා තිබ්බ ඒක අයින් කරන්න අමතක වුණා. දැන් ක්‍රිස්ටල් ටික කුඩු කරලා දාමු ගණන් කර කර. මේ ඉන්න මකරාස්, මිස්ටර් මකරාස්, මිස්ටර්ද මිසිස්ද මන් දන්නේ නෑ. ආ බිත්තරයක් දෙනවා. ඒ කියන්නේ මිසිස් නේ. මිසිස් මකරාස්. මං එනවා 3 2 1. එහෙනම් අපි පටන් ගමු ක්‍රිස්ටල් කුඩු කරන්න. 1යි 2යි 3යි 4යි 5 අඩු 5යි 6යි අයියෝ වැටුණා. 6 6 6 6 6යි 7යි 8යි 8 8 8යි කෝ 8 8යි. තව ටිකකින් එතන ඉවරයි. 8යි නෙවෙයි ඉවරයි. 9යි කෝ 9 9යි 10 මං එනවා. ඕකේ අඩෝ. යන් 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 මං එනෝ. 10 ක්‍රිස්ටල් 10 සෙට්. දැන් තියෙන්නේ මකරාස්, ආ සෝරි ඔව් මකරාස් තමා මේ ඔයාට දැන් තියෙන්නේ වෙනම ලෝකයකට යන්න. ට්‍රයිඩන්ට් එකෙන් ගහලා බලමු වදීද කියලා. නෑ වැදුන්නේ නෑ. ට්‍රයිඩන්ට් එක එන්න මහාට කො මගේ ට්‍රයිඩන්ට් එක. ආ ආවා. ඔව් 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 ඔහොම එන්න එපා මූණට. අඩෝ මේ මූ එන්නේ නැද්ද? පර්ච් කරන්නේ නැද්ද මල්ලි? ආ කීයක් ඉතින් පර්ච් කරනවා. පර්ච් කරා කියලා නම් වැඩක් නෑ මට ගහන්න කියලා මොකුත් නෑ. කඩුවක් ගන්න කලින් මං ආවා හදිස්සියේ මට. අද මං බොහොම කොහොම හරි මේ අඩු වෙලාවකින් ස්පීඩ් රන් එක ඉවරයක් කරනවා කියලා ආවේ. ඒ නිසා අඩු වෙලාවකින් කරන්න ඕනේ. කිව්ව විදිහට කරන්න ඕන. අම්බෝ ඒ ගියානේ වෙලාවට. හැබැයි මේ එතෙන්ට ටෙලිපෝට් වෙන්නේ නැත්තම් මූ උඩම විහික් කරනවා. විහික් කරත් අවුලක් නෑ මේ. ලයිට් එක තියෙන හින්දා. ඔහොම ගහන්න එපා පන්න පන්න. ඒ උගේ හෙල්ත් එක අච්චර අඩුනේ කොහොමද? ඒ ඒක ප්‍රශ්නයක් මට මං එච්චර ගැහුවේ නෑ නුට. හරි ඉතින් මේ බෝ එක පවර්ෆුල් නා ඔව්. අපි වෙලාවක මේ වගේ OP episode එකක් දාලා වාඩන්ව ඉවරයක් කරන්න යමු. මේ OP එක. මෙව අරගෙන වාඩන්නත් ඉවරයක් කරමු. එන්ඩර් ඩ්‍රැගන්නත් ඉවරයක් කරලා කැමති නම් කමෙන්ට් එකක් දාන්න වාඩන් ඉවරයක් කරන්න කැමතිද කියලා. ඊට පස්සේ විදර් එක්කත් වලියක් දාමු. මේ වගේ ස්පීඩ් රන් එක කරන්න. අම්මට මේ ඔක්කොම පන්නන්නේ අර උඩ ගන්නද? බැරි දේවල් කරන්න එපා. මං එලයිට් එකක් දෙන්නද පියාඹන්න? මං ට්‍රයිඩන්ට් එකෙන් ගහන්න ආසයි මුට. ට්‍රයිඩන්ට් එකෙන් ගහලා බලමු එහෙනම්. අඩෝ ඒක නම් වැදුනද මන්ද? අඩෝ ඒ ට්‍රයිඩන්ට් එක ගියා නේ. නෑ නෑ හිතන්නේ ඒක ආයේ කියලා මං හිතන්නේ වොයිඩ් එක ගියේ. ඔව් තව ටිකකින් ලෙෆ්ට්. අඩෝ ආයේ ට්‍රයිඩන්ට් එක කියන්නේ නැද්ද? අවුලක් නෑ ට්‍රයිඩන්ට් එක මට එපා. අඩේ බූත් එකක් හම්බුණා. එන්ඩර්මන් කෙනෙක්ගෙන්ද? එන්ඩර්මන් කෙනෙක් මගෙන් මැරුණේ නෑනේ. කොහොම හරි බූට් එකක් හම්බුණා. ඒ දෙක දාගමු. මගේ නම් හෙල්ත් එක නම් බැහැලා තියෙන්නේ. භාගයක් විතර තියෙනවා. ඔව් හරියටම භාගයක්. තව චුට්ටයි තියෙන්නේ ඔය ටික ගහමු. කොහොමද ගහමු? චෙස්ට් ප්ලේට් එකක් විතරක් දාගෙන ඉන්නේ. මේ බූට් දෙක නම් නැතත් කමක් නෑ මට නම්. බූට් තිබ්බ කියලා මොකද පියාඹන එකනේ. අඩෝ IF1 මේකේ වැඩ නෑනේ මං නිකන් try කරලා බැලුවේ. වැඩ නෑනේ. අම්මෝ අඩෝ ඒ චුට්ටයි යා තව. වැදුනා හරි. ඒකත් වැදුනා. ආ ඒක වැදුනේ නෑ. මේ හරි. වැදුනා. වැදුනා අඩෝ. වැදුනා. වැදුනා. ආ පර්ච් කරන්න යන්නේ, පර්ච් කරන්න යන්නේ, බඩු පර්ච් කරන්න යන්නේ. මෙතන තියමු. 1යි අඩෝ 2යි 3යි 4යි අඩෝ ආ ඒ වදින්නේ නෑනේ. පර්ච් කරද්දි වදින්නේ නෑනේ. ඒ මට දැන් මතක් වුණා. ඒ කෝ? ආ මේ ඉන්නේ. අඩෝ තව ෂොට් තුනක් විතර ගහන්න බලමු ට්‍රයි එකක් දීලා. 1යි 2යි අඩෝ ෂොට් තුනයි. ඒ ලාස්ට් ෂොට් එක. අඩෝ ඒ අන්තිම එක, අන්තිම එක. අඩෝ ඒ අන්තිම එක අඩෝ. ඒ අන්තිම එකයි බං වදින්නේ නැත්තේ. හරි වැදුනා. Let's go. මේ ගහනවා. අයියෝ ගහනවා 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 දුවපන්. ඊ let's go. ඒ කියන්නේ අපි මොකද්ද? කොහොම හරි චැලෙන්ජ් නෑ ස්පීඩ් රන් එක කරා. මං දන්නේ නෑ ඒකට මොකද්ද කියන්නේ කියලා. එක්ස්ට්‍රීම්ලි ඕපන් හොස්ටල් මොකද්ද මගුල තිබ්බේ. අඩෝ එන්ඩ් එකේ පාට වෙනස් වුණානේ. ඒ මොකද්ද එන්ඩර් ඩ්‍රැගන් මරපු හින්දාද? ඕ මං යනවා මං යනවා මේ ලෝකේ මං තවත් ඉන්න බයි. එහෙනම් කොල්ලෝ අපි ගියා ඊළඟ ස්පීඩ් රන් එකකින් සෙට් වෙමු.